2025 මාර්තු මාසේ 25 වෙනිදා වෙනකොට ලංකාවේ තියෙන රුමේනියන් එම්බසි එකේ තියෙන අප්ඩේට් මොනවද? මේ දවස්වල යන SC නම්බර් මොනවද? ඊට පස්සේ දැන් කොයි වගේ කැන්ඩිඩේට් කෙනෙක්ද එම්බසි එකෙන් බලාපොරොත්තු වෙන්නේ? අපි අඳන් යන්න ඕන මොනවද? ප්‍රශ්න අහන විදිය වෙනස්ද? කලින් අහපු ප්‍රශ්නවලද? අලුත් ප්‍රශ්න තියෙනවද? අද දවස් වෙනකොට පොලිස් රිපෝට් එකක් කොයි වගේ පොලිස් රිපෝට් එකක්ද ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ එම්බසි එකෙන්? දවසකට කී දෙනෙක් ඉන්ටර්විව් කරනවද? දැන් වැඩිද අඩුයිද? යනකොට එම්බසි එකට යනකොට කීයක් අරන් යන්න ඕනේද ඩොලර්ස්? ඒක වෙනස් වෙලා තියෙනවද නැත්නම් කලින් ගානවද? ඒක ගැන අපි පොඩ්ඩක් අද කතා කරමු නේද? ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති මේ පොඩ්ඩක් පැත්තෙන් සද්දයක් එනවා සයිරන් එකක. ඇම්බියුලන්ස් එකක් යනවා. හරි ලස්සනට ඒක ඉස්සරහට එනවා. මේ මම හිතන්නේ හදිසි ලෙඩෙක් හරි කවුරු හරි එක්කන් යන එකක් වෙන්නේ නැති. අපේ ලංකාව වගේ තමයි ඇම්බියුලන්ස් වලට හරි හොඳට ඉඩ දෙනවා. දෙපැත්තට අයින් කරලා ලංකාව වගේ අර බයික් එකක් ගියා මම නම් ඔය දැක්කමයි. ඒ ඇතින් මේ අපේ ලංකාව ගොඩක් හරි මාර්ග වල වාහන යනකොට පාරේ වාහන යනකොට හරි විනීතයි. ඒක පොඩ මතක් වෙන්නේ සයිරන් එක ඇදලා. පොඩ වාඩි වුණා හරි. අපි නම් වීඩියෝ එකට යන්න දෙන්නේ. අපි ගෙලිම මාතෘකාවට බහිමු. මොනවද මේ දවස්වල යන SC නම්බර්? මේ දවස්වල SC නම්බර් යන්නේ විශේෂයෙන්ම 166. 166 තමයි මේ දවස්වල යන්නේ. ඊට අමතරව 167 කිහිප දෙනෙක්ට ඇහිලා තියෙනවා කියලා ආරංචි තියෙනවා. සමහර කට්ටිය කියනවා 168ට ඩේට් ඉෂු වෙලා නැහැ කියලා. හැබැයි එහෙම නැහැ. 168 කොටස් කිහිපයකට ඉන්ටර්විව් කෝල් කරලා තියෙනවා කියලා ආරංචි වෙනවා. දැන් ලංකාවෙන් එන තොරතුරු වලට අදාළව ඒ වගේ දේවල් එනවා කියලා කියනවා. ඒ කියන්නේ එම්බසි එකෙන් මේල් ඇහිලා කෝල් කරලා තියෙනවා කියලා 168 නම්බර් SC නම්බර වලට. එතකොට ඒක ප්‍රශ්නයක් කරගන්න අවස්ථාවක් නැහැ. සමහර තැන්වල මම දැක්කා 168ට ඇහිලා නැහැ කියලා කියනවා. ඉන්ටර්විව් ඇහිලා නැහැ කියලා. හැබැයි එහෙම කතාවක් නෙමෙයි. මේ මට ලැබිලා තියෙන තොරතුරු අනුව මම තියෙන්නේ 168 කිහිප දෙනෙක්ට ඔක්කොටම නෙමෙයි. 166 තව කොටසක් තියෙනවා. ඊට පස්සේ 167 තමයි දැන් මේ දවස්වල ඒගොල්ලන් ප්‍රයෝරිටයිස් කරලා තියෙනවා කියලා කියන්නේ. ඊට අමතරව මේ 168ට සැලකිය යුතු පිරිසකට ඔක්කොටම නෙමෙයි කිහිප දෙනෙක්ට විතර වගේ මම ඒ අදහස් කරේ. එහෙම තියෙනවලු එම්බසි ඉන්ටර්විව් යන ඩේට් ඉෂු වෙලා තියෙනවා කියලා තමයි කියන්නේ. ඊට පස්සේ මේ දවස්වල අහන මොනවද මේ ප්‍රශ්න මොනවද? අලුතෙන් අහන ප්‍රශ්න. දැන් ඔය අපි දන්නවා දැන් මේ රුමේනියා එන්න බලාගෙන ඉන්න ඕගොල්ලෝ හැමෝම ගොඩාක් වීඩියෝස් බලන්න ඇති. ඒ හැම වීඩියෝ එකේම තියෙන ගොඩක් වීඩියෝස් වල තියෙන දේවල් තමයි ඔය ප්‍රශ්න අහන ඒවා සාමාන්‍යයෙන් බේසිකලි ඒගොල්ලන් අහන්නේ. ඒ කියන්නේ නම ගම ඒ ටිකට පස්සේ ඇයි ඔය රටට යන්නේ වගේ දේවල්. ඉතින් සාමාන්‍ය දේවල් සාමාන්‍ය විදිහට ප්‍රශ්න අහනවා සහ විශේෂයෙන්ම අහනවා කියලා කියනවා මේ දවස්වල. ඒ කියන්නේ ඇයි ලංකාවෙන් මෙහෙම මේ රටට යන්නේ කියන එකත් එක්ක කොච්චර කාලයක්ද
අපි ඔය කියන්නේ සාමාන්‍යයෙන් ගන්ධබ්බ අවධියක් වගේ කියලා හඳුන්වන්නේ අපේ භාෂාවෙන් සිංහල භාෂාවෙන් සාමාන්‍යයෙන් probation period ඒක වැඩි වශයෙන් අහන කතාවක් තමයි දැනගන්න ලැබෙන්නේ. දැනට තියෙන තොරතුරු අනුව probation period එක කියන එක මෙන්ෂන් වෙලා සඳහන් කරලා තියෙනවා අපේ මේ ඔය කොන්ට්‍රැක්ට් එකේ මෙන්න මෙච්චර කාලයකට probation period එකක් තියෙනවා කියන එක ඒක පොඩ්ඩක් බලා ගන්න ඕනේ. එන්න කලින් අනිවාර්යයෙන්ම සහ මේ ඒ අනිත් එක තමයි විශේෂයෙන්ම මේකේ මේ එම්බසි එකකින් අහන ප්‍රශ්නවලදී අපි කිසිසේත්ම ඒක නෑ චකිතයකටපත් වෙන්නවත් බය වෙන්නවත් අවශ්‍ය නෑ කියන එක තමයි මගේ නම් මතේ. මොකද මමත් මම දැනට මාස 6කට 7කට විතර කලින් මෙහෙට ආවේ. එතකොට මගේ අත්දැකීම මම මේ කියන්නේ කෙනෙක්ට මේක හිතන්න පුළුවන් මේක මම වැඩක් කියලා කියන්න හදනවා. හරි එහෙම එකක් නෑ. අපි කර කියා ගන්න දෙන්න තියෙන මෙහෙට ඒක තමයි ඇත්ත කතාව. හැබැයි මං ඉන්න දවසේ තමයි තිබිලා තියෙන්නේ ඒ කියන්නේ එම්බසි එකේ වැඩිපුරම ඒ සාමාන්‍ය වීසා රිජෙක්ට් කරන ප්‍රතිශතයේ වැඩිම මං ආපු දවසේ. ඒ කියන්නේ 80%ක් 75ක් විතර වගේ. කියන්නේ 10 දෙනෙක් ගියොත් 7 දෙනෙක් 8 දෙනෙක් අනිවාර්යයෙන්ම රිජෙක්ට් වෙන තත්ත්වයක් තිබුණ දවසක තමයි මමත් ඇහිලා තියෙන්නේ. එතකොට දැන් ඒගොල්ලන් අහන ප්‍රශ්නවල සමහර දේවල් වෙනස්. මගේ එක්ස්පීරියන්ස් එක හැටියට ඒගොල්ලන්ගේ ඇක්සන්ට් එක එහෙම නැත්නම් කතා කරන විලාසය ඒක අපි ඉගෙනගෙන තියෙන ඉංග්‍රීසි විෂය විදිහට ඉගෙනගෙන තියෙන ඉංග්‍රීසි වල තියෙන විෂය අපිට උගන්වන විලාසය භාෂාවේ විලාසය නෙමෙයි ටිකක් වෙනස්. ඒක ටිකක් ඔය රුසියානු ක්‍රමයට ලැබි බවක් තියෙනවා වගේ කියලා හිතන ඒගොල්ලොත් එක්ක කතා කරද්දි හැබැයි පැහැදිලි ඒගොල්ලෝ කියන දේවල් පැහැදිලි සමහර වචන සමහර විට අඳුන ගන්න ටිකක් අපහසු වෙන්න පුළුවන්. මම නම් කියන්නේ ටිකක් මේ බලන්න ඕනේ ඒගොල්ලන්ගේ ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ඔය තියෙන ඇක්සන්ට් එක තියෙන මොනවා හරි මේ ඩොකියුමන්ටරි වගේ තියෙන වීඩියෝස් එහෙම පොඩ්ඩක් බලන්න. ඕගොල්ලෝ පොඩ්ඩක් ෆලෝ අප් එකක් දෙන්න. එතකොට පුළුවන් ඒගොල්ලන්ගේ මේ මොනවා හරි වචනවල අපහසු තැන් තියෙනවා නම් ඒවා හදාගන්න අපිට ඒවා පොඩ්ඩක් කනට හුරු කරගන්න. මොකද අපි යන්නේ එක්සෑම් එකකනේ. ඒ එක්සෑම් එකේදී ඒ වගේ දේවල් වලට මුහුණ දෙන්න පුළුවන් හැකියාවක් හදාගන්න පුළුවන්. ඉතින් මම කියාගෙන ආවේ එදා මම ආවෙත් ඒ වගේ තත්ත්වයක් තිබිච්ච දවසක එම්බසි එකෙන් පාස් වෙලා කරන්න බැරි නැහැ. පුළුවන්. වැඩේ තියෙන්නේ මේකයි මට තේරෙන විදිහට මට හිතෙන විදිහට මගේ යෝජනාව විදිහට මුලින්ම අපි ඒකට ඒගොල්ලන්ගේ ප්‍රශ්නවල උත්තර දෙන්න නම් අපිට ඒගොල්ලන් කියන දේ තේරෙන්න ඕනේ. ඒක නිසා මම හිතන්නේ අපි ඒක ටිකක් ඒගොල්ලන්ගේ භාෂා විලාසය ටිකක් අරට උරු කරගන්න එක හොඳයි කියලා. ඒ probation period එකේ කතන්දරයට අමතරව ඒක මගෙත් ඇහුවා salary gross salary එහෙම නැත්නම් net salary ඒකේ කොහොමද ඒ කියන්නේ එක එක්කෙනාට වෙනස් වෙනවා සාමාන්‍ය ඒ අපේ ඒ දේවල් අපේ gross salary සහ net salary සම්බන්ධයෙන් කොන්ට්‍රැක්ට් එක අනිවාර්යෙන් මෙන්ෂන් කරලා තියෙනවා. ඒක හොඳට බලාගෙන යන්න අනිවාර්යෙන්ම. මොකද ඒක අහනවා අපිනුත් ඇහුවා. පොකට සූදානම් වෙලා ඉන්න මේ දවස්වල ටිකක් වැඩි වශයෙන් අහන කතාවක් කියනවා.
ඊට අමතරව ජොබ් රෝල් එක මොකද්ද? ජොබ් එක කොහෙද තියෙන්නේ? කරන්න තියෙන්නේ කොහෙද? ජොබ් එක මොකද්ද? මේ ජොබ් එකේ ජොබ් එක කරන්න තියෙන්නේ මොන කා යටතේද? කවුද ඒකේ ජොබ් එක දෙන්නේ? ඔයාලට කවුද ජොබ් එක අයිතිකාරයා කවුද කියන එක ගැන අහන්න පුළුවන්. කීව දෙනෙක් අහලා තියෙනවා කියලා අපි ආරංචි වෙලා තියෙනවා. ලංකාවේ ලැබෙන තොරතුරු අනුව. ඒ නිසා ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එක ගැන පොඩ්ඩක් අයිඩියා එකක් තියාගන්න අනේක වටිනවා. මොකද ඒක අහන්න පුළුවන් ප්‍රවණතාවයක් තියෙනවා මේ දවස්වල. ඊට පස්සේ කොයි වගේ කැන්ඩිඩේට් කෙනෙක්ද එම්බසි එකෙන් බලාපොරොත්තු වෙන්නේ? අපි දන්නවා සමහර කට්ටිය සමහර වීසා අපේක්ෂකයෝ යනවා කියලා තියෙනවා මේ එම්බසි එකට ඔහේ කොණ්ඩ රැවුල් වවාගෙන. අපි දැන් හැමෝම දන්න සිද්ධියක් ඕක. ප්‍රශ්නේ තියෙන්නේ දැන් ඔහේ මේ අර මම කලින් කිව්වා වගේ එම්බසි එකෙන් බලාපොරොත්තු වෙනවා කැන්ඩිඩේට් කෙනෙක් මේ විදිහට එන්න ඕනි කියලා. මොකද වීසා එක ග්‍රාන්ට් කරන්න නම් දැන් මෙහෙ දැන් මම ඉන්නේ බුකාරෙස්ට් වලනේ රොමේනියාවේ. මෙහෙ ජන සමාජයට ගැලපෙන කෙනෙක්ට තමයි වීසා එක දෙන්න ඕනි කියන එක ගොඩක් වීසා ඒජන්ට්ලා කන්සර්න් කරනවා කියලා අපිට ආරංචි වෙලා තියෙනවා. එතකොට දැන් හිතන්නකෝ දැන් කවුරු හරි ඔය කොණ්ඩ රැවුල් පවාගෙන ඔහේ සාමාන්‍ය අපි ගෙදෙට්ට නම් ඉන්නවා වගේ ෂර්ට් එක උඩින් දාලා සෙරෙප්පු දෙකක් වගේ සපත්තු දෙකක් දාලා එහෙම නෙමෙයි. සාමාන්‍යයෙන් අපි අර පිළිගත්ත ක්‍රමයක් තියෙනවා. විනීත විදිහට ගිහිල්ලා අපි ඒගොල්ලන්ට ග්‍රීට් කරන තැන ඉඳන් අපි ඒගොල්ලන් බලනවනේ අපි කවුද කියන එක මුලින්ම බලන බැල්ම අනුව මේ පුද්ගලයා කවුද කියලා තීරණය වෙන්න තරමටම අපි අපේ අවුට්ෆිට් එක එහෙම නැත්නම් අපි ඇඳුම් ආයිත්තම් හදාගෙන යන එක හොඳයි කියන එක තමයි මම නම් විශ්වාස කරන්නේ. සහ මම ඒ විදිහට ගියේ සාමාන්‍යයෙන් ඔය සුදු පාට ෂර්ට් එකක් ඇඳලා කොණ්ඩේ සාමාන්‍ය ප්‍රමාණයකට අර වැඩි කියනකට වඩා ගානකට කපාගෙන රැවුල නම් අපි වවනවා නම් ඒ වවලා අපි ට්‍රිම් කරනවා කියලා කියනවා. සාමාන්‍ය විදිහට අපි රැවුල හදාගෙන යන්න ඕනි දෙන්න යනකොට ගෑනු ළමෙක් නම් කාන්තා පාර්ශ්ව වෙන ඒගොල්ලෝ සාමාන්‍ය සුදු ස්කර්ට් එකයි කළු පාට ස්කර්ට් එකයි සුදු පාට බ්ලවුස් එකයි වගේ ඇඳගෙන ඒ වගේ යන එක තමයි උචිත කියලා තමයි මම හිතන්නේ. මොකද ඒ අපි යන විදිහ ගැන ඒගොල්ලන් ගොඩක් කන්සර්න් කරනවා. ඒක එහෙම නැහැ කියලා කියනවා නම් කවුරු හරි වැරදි. ඒක නිසා අපි පළඳින ඇඳුම් ආයිත්තම් වලට අදාළ වෙන දේවල් තමයි සපත්තු දෙක මොනවා හරි වොච් එකක් වගේ දෙයක් තියෙනවා දාගෙන යන්නේ. සපත්තු දෙක හරියට පිරිසිදු පිළිවෙලට දාලා මේස් දෙක ගැන පොඩ්ඩක් අවධානය යොමු කරොත් ඒක ගොඩක් වටිනවා කියන එක මෙහි ආපු අය සහ මේ එක්සෑම් එකට ෆේස් කරපු හැමෝම කියන කතාවක්. ඒක නිසා ඇඳුම ගැන විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න කියන එක තමයි මට කියන්න තියෙන්නේ. අපිට වෙලාවක් නැත්තම් දැන් ඔය වීසා ඉන්ටර්විව් එක කියලා කියන්නේ විශේෂයෙන් දැන් ලොකු සම්දිස්ථානයක්. අපි රටකට එනකොට ඒ රටට යන්න අපි අගේ රටට යන්නේ දැන් අපි රුමේනියාවට එන්නේ මොනවා හරි දෙයක් කරගෙන වැඩිපුර කීයක් හරි උපය ගන්න අපේ ජීවිතේ නගා සිටුව ගන්න කියලා හිතාගෙනනේ අපි ජොබ් එකට අත ගහන්නේ ජොබ් එකක් කරන්න එනවා කියලා. ඒක නිසා මෙහෙට එන්න මූලික වෙන දේවල් වලින් එකක් විදිහට ගණන් ගන්න ඕනේ අපි හැමෝම විශේෂයෙන් මේ වීසා ඉන්ටර්විව්. ඒතර වීසා ඉන්ටර්විව් එකට යන විදිහ ගැන අනිවාර්යයෙන් විශේෂයෙන් කතා කළ යුතු නෑ. ඒක අනිවාර්යෙන් සිදු වෙ යුතු දෙයක්. ඒක නම් අපි හිතලා බලලා අපි සූදානම් වෙලා යන්න ඕනේ. හිතන්නකෝ දැන් ඔයා ගොඩාක් දුර බැහැරින් නම් එන කෙනෙක් කියලා. ඔයා ගොඩක් දුරින් නම් එන කෙනෙක් නම් සාමාන්‍යයෙන් අපි
කොහේ දාඩිය පෙරාගෙන ඉන්ටර්විව් එකට යන්න ඒක සුදුසු නැහැ. කොහෙන් මේ ඇඳුම මෙහෙන් දාගෙන එහෙම නෙමෙයි. ඔය සාමාන්‍ය දේ තමයි. ඕනි කෙනෙක්ට යන්න පුළුවන්. උතන එම්බසි එක ගාව තියෙන උතන කොළඹ එම්බසි එක තියෙන්නේ නෙළුම් කුළුණ නෙළුම් පොකුණ ඒ අවට ප්‍රදේශයේ ඒ කිට්ටුව තියෙන්නේ. ඒ කිට්ටුවම නැත්තම් වහල පහලින් පොස් රූම් එකට ගිහින් මූණකට පොඩ්ඩක් පොදගෙන සාමාන්‍යයෙන් අර ප්‍රියමනාප විදිහට අපිට දෙන්න යන්න පුළුවන් ගොඩක් වටිනවා. ඒ නිසා එහෙම කරයි කියලා මම විශ්වාස කරනවා ඔයත්. ඒක තමයි ඒක වෙනවා. විශේෂයෙන්ම අඳුන් ගැන කතා කරද්දී යනවා ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන එම්බසි එකේ වීසා ඒජන්ට් බලාපොරොත්තු වෙන කොයි වගේ කෙනෙක්ද කියලා කතා කරනවා. ඒක විය යුතුමයි. මම කිව්වා වගේ පිරිමි ළමයෙක් නම් සුදු ෂර්ට් එකයි කළු කලිසමයි පික් කලිසමයි කළු පාර සපත්තු දෙකක් දාලා අයන් කරලා තියෙනවා නම් ගොඩක් හොඳයි ඇඳුම. මොකද දැක්කම කෙනෙක්ට ප්‍රියමනාප ගතියක් පේනවා අයන් කරලා තියෙනකොට ඇඳුම. ගෑනු ළමයෙක් කාන්තා පාර්ශවය නම් කොන්නේ හොඳට ඉගිරලා කැට ගහලා එනවා ගොඩක් හොඳයි. කෙනෙක්ගේ කෙනෙකුට වෙනස් වෙනවා. ප්‍රියමනාප බව කියලා කියන්නේ ඒක අපිට කියන්න බෑ මෙහෙමයි කියලා. නමුත් සාමාන්‍යයෙන් කොණ්ඩේ බැඳලා යනවා නම් හොඳයි සහ ඒක කරදරයක් නෑ නේද? කාටවත් මේ සහ සුදු පාට බ්ලවුස් එකක් කළු පාට ස්කර්ට් එකක් වගේ කලිසමක් හරි කමන්නේ. විශේෂයෙන්ම කිව යුතුද තමයි අපි අඳගෙන යන දේ දැක්කම ප්‍රියමනාප වෙන්න ඕනේ. මම අර කලින් කිව්වා වගේ සහ පිරිසිදු කමක් තියනවා කියලා පේන්න ඕනි. ඒ ටික තමයි ඉතින් ඇඳුම ගැන කතා කරන්න නම් තියෙන්නේ අපිට. ඊට පස්සේ අපි කතා කරොත් එහෙම මේ ඔය ඒජන්ට්ස්ලා වීසා ඒජන්ට්ස්ලා මේ දවස්වල අද දවස් වෙනකොට 3 දෙනෙක් ඉන්නවා කියලා තමයි ආරංචිය තියෙන්නේ. ඒක අපි හැමෝටම සුබ කාරණයක්. අහන්න නිවුස් එකක් විදිහට ඒක හරි සන්තෝෂයි අපිටත්. මොකද කලින් දවස්වල තිබ්බේ මේ ටිකක් අඩු වෙන්නේ අපේ ඉන්ටර්විව් කරේ. ඒක අපි හැමෝම දන්න කාරණයක්. ඉස්සර 60යි 70යි සමහර දවස්වලට ඔය 50 60 70 තමයි ඔය ගාන තමයි ඉස්සර තිබ්බේ ඉන්ටර්විව් කළේ දවසකට. නමුත් දැන් මේ වීසා ඒජන්ට්ස්ලා 3 දෙනෙක් ඉන්න එකෙන් 80ක් විතර වගේ 80ක් සමහර විට 70 80 90 සමහර දවස්වල 90ක් විතර වගේ ඉන්ටර්විව් කරනවා කියලා කතාවක් තියෙනවා. ඒක නම් ඇත්තටම සතුටුදායක ආරංචියක් මම හිතුවා. අනිත් දේ තමයි මේ අපි දැන් අරන් යන්න ඕනේ ගාන කීයද? වීසා එම්බසි එකේ වීසා ඉන්ටර්විව් එකට අපි අරන් යන්න ඕනේ ඩොලර්ස් කීයද? දැන් මම එනකොට ඒ කියන්නේ මාස 6කට විතර කලින් මම එනකොට මෙහෙට ඩොලර්ස් 131ක් අරන් යනවා. මම අරන් ගියේ එච්චර ගන්න. ඊට පස්සේ ඕක වෙනස් වුණා ඩොලර්ස් 124ක් වෙලා. ඩොලර්ස් 124ක් අරන් යන්න ඕනේ කියලා මම දැක්කා මේ ළඟදී. ඒ කියන්නේ ඔය ඊයේ පෙරේදා වීඩියෝස් අප්ලෝඩ් කරලා තිබ්බ channel එක දාලා තිබ්බා. නමුත් ඒක වැරදි. අපි දැන් අරන් යන්න ඕනේ ඩොලර්ස් 126ක්. ඒක ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ මෙන්ෂන් කරලා තියෙනවා. ඩොලර්ස් 126ක් අනිවාර්යෙන් හරියටම අරන් යන්න. ඒගොල්ලන්ගේ ඉතුරු සල්ලි ඉල්ල ගන්න බලාගෙන යන්න එපා. ඒක එහෙම නෙමෙයි වෙන්න ඕනේ. ඔයා ඒක මේ යන්න කලින් දවසේ හරි කමක් නැහැ. ඊට කලින් දවසේ ඔයා රෙඩි කරගන්න සල්ලි හරියටම ගන්න. එහෙම නැත්නම් ඒජන්සියක් කරහා යනවා නම් ඒජන්සි එකෙන් පොඩ කතා කරලා බලන්න මෙච්චර මේ ගාන වෙනස් වෙලා තියෙනවා. තොරතුරු හොමාරු කරගන්න ඕනේ අපි සමහර වෙලාවට ප්‍රශ්න ඇති කරගන්න නැතුව ඒ විදිහට පොඩ්ඩක් කතා කරලා මේ සමහරට අප්ඩේට් වෙලා නැත්නම් ඕක ඒක දැනුවත් කරන්න පුළුවන් ඕගොල්ලන්ට ඒක ප්‍රශ්නයක් නැති වෙන ආකාරයට ඔය ගාන තමයි දැන් මේ දවස්වල ඒ කියන්නේ අද දවස වෙනකොට ඒජන්සි එම්බසි එකට අරන් යන්න ඕනේ. ඒක නිසා හරියට මේ ගාන අරන් යන්න මතක තියාගන්න. අනිත් ඒ තමයි පොලිස් රිපෝට් එක. පොලිස් රිපෝට් එක ගන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා.
එකක් තමයි ඕක ගන්න පුළුවන් ග්‍රාමීය පොලිසියෙන්. පොලිසියෙන් කියන්නේ ගමේ පොලිසියේ මහතුරු කියලා කතා කරාම ඒගොල්ලන්ට කතා කරලා පොඩි කොල කැලලක ඒක පොලිස් රිපෝට් එකක් ඒක printed form එකක් වගේ එකක්. ඒ form එක කතා කරලා පොඩි මම හිතන්නේ පොඩි ගාණක් ගෙවන්න තියෙනවා. මට ඒ ගාණ හරියට මතක නැහැ. පොලිස් රිපෝට් එක ග්‍රාමීය පොලිසියෙන් අරගන්න පුළුවන් පොලිස් රිපෝට් එකක් තියෙනවා. ඊට අමතරව අපි පොලිස් රිපෝට් එකක් ඇප්ලයි කරනවා පොලිස් හෙඩ් ක්වාටර්ස් එකේ කොළඹ එක පොලිස් මූලස්ථානයෙන් අපි ඇප්ලයි කරනවා ඔන්ලයින් හරහා ඇප්ලයි කරන්න පුළුවන් පහසුකම් තියෙනවා දැන් පොලිස් රිපෝට් එකක් ඇප්ලයි කරනවා. ඔය දෙකෙන් අර ගමෙන් දෙන ග්‍රාමීය පොලිසියෙන් දෙන පොලිස් රිපෝට් එක නෙමෙයි අරන් යන්න ඕනි. පොලිස් හෙඩ් ක්වාටර්ස් එකෙන් අපි ඇප්ලයි කරන එක. ඔන්ලයින් අපි ඇප්ලයි කරන්නේ. අන්න ඒක තමයි අරන් යන්න ඕනි. එම්බසි එකට යනකොට විශේෂයෙන් මේක මතක තියාගන්න. අනිත් එක තමයි දැන් හිතන්නකෝ මේ සමහර අය ඕක එක්ස්ටෙන්ඩ් කරගන්නවනේ. කලින් අරගත්ත රිපෝට් එක එක්ස්ටෙන්ඩ් කරගන්නවා අවුරුද්දකට. සාමාන්‍යයෙන් පොලිස් රිපෝට් එකක් අරගෙන ඒක ෆොරින් මිනිස්ට්‍රි එකෙන් සර්ටිෆයි කරගත්තට පස්සේ ඒක මාස 6ක් වැලිඩ් කියලා කියනවා. නමුත් මම නම් යෝජනා කරන්නේ ඒක එක්ස්ටෙන්ඩ් කරපු පොලිස් රිපෝට් එක වෙනුවට දැන් හිතන්නකෝ දැන් ලබන මාසේ 10 වෙනිදා අපිට යන්න තියෙනවා කියලා ඉන්ටර්විව් යන්න තියෙනවා කියලා එම්බසි එකේ. ওই ඉන්ටර්විව් එකට යන්න තියෙන එකට ඔයා ලබන මාසේ යනවා නම් මේ මාසේ අරගෙන තියෙන්න ඕනේ පොලිස් රිපෝට් එක. කියන්නේ මේ මාසෙට කලින් ඇප්ලයි කරලා රෙඩි වෙලා ඉන්න පොලිස් රිපෝට් දෙකක් අරගත්ත අනේ මම මෙච්චර ගාණක් වියදම් කරා කියන එක වෙනුවෙන් පසුතැවෙන එකට වඩා ඒ වෙලාවේ තමන්ට හම්බෙන chance එකෙන් උපරිම ප්‍රයෝජන ගන්න එක ගැන පොඩ්ඩක් හිතන්න කියලා සහ ඒක හිතන එක එහෙම හිතන එක හොඳයි කියන එක එහෙම හිතන එක හොඳයි කියලා පෞද්ගලිකව මම හිතනවා සහ මම විශ්වාස කරනවා. මොකද අපි සමහර තැන්වලදී අපිට මම විශ්වාස කරන දේ තමයි සමහර තැන්වලදී අපි අනුන් එක තර්ක විතර්ක කරනවට වඩා සමහර දේවල් හරි වැරදි කියලා අපි ඒගොල්ලන්ගේ රූල්ස් වලට සහ ඒගොල්ලන්ගේ දාන කොන්දේසි වලට අනුව වැඩ කරන එක අපිට වාසියි සහ පහසුයි කියලා පෞද්ගලිකව මම හිතන නිසා. පොලිස් ක්ලියරන්ස් එක එහෙම නැත්නම් පොලිස් නිෂ්කාශන වාර්තාව නැත්නම් පොලිස් රිපෝට් එක ඔය හැම එකෙම කියන්නේ එකක්. ඔකට ක්ලියරන්ස් එක කියලා තමයි කියන්නේ. හැබැයි අපි හැමෝම දන්නේ පොලිස් රිපෝට් එක කියලා. පොලිස් රිපෝට් එක හරි විදිහට අරන් යන්න ඕනි. මම කිව්වා වගේ මේ කලින් සඳහන් කරා වගේ. ඒක හරි විදිහට අරන් යන එකෙන් අපි ඒකෙන් වෙන්නේ කීයක් හරි වැඩිපුර දෙන එක කීයක් හරි වැඩිපුර වියදම් කරන එක නෙමෙයි අපිට හම්බෙන අවස්ථාවෙන් සමහර වෙලාවට පොලිස් ක්ලියරන්ස් එක මෙහෙම හිතන්නකෝ ක්ලියරන්ස් එක හේතුවක් වෙන්න පුළුවන් ඔයාලට වීසා එක රිජෙක්ට් වෙන්න. මොකද එක එක්කෙනා ඒ කියන්නේ අපිට කියන්න බෑනේ අපිට මේ ගෙස් කරන්න බෑ අපිට නිගමනය කරන්න බෑ කොයි විදිහට අපි ගැන අපේ රිපෝට්ස් අපේ තියෙන ඩොකියුමන්ට්ස් අපිට හම්බ වෙන වීසා ඒජන්ට් බලයිද කියලා. ඒක නිසා අපි 100% නිවැරදි වෙලා ඒගොල්ලෝ කියන විදිහට ගියා නම් අනිවාර්යයෙන්ම බය වෙන්න දෙයක් නැහැ. ඒක න වැඩි හිතන්න දෙයක් නැහැ. අපි හරියට ඒගොල්ලන් අහන ප්‍රශ්නට උත්තර දුන්නා නම් අනිවාර්යයෙන් වීසා ග්‍රාන්ට් වෙනවාමයි. ඒක නිසා මේ වීඩියෝ එක බලන ඔයාලා හැමෝටම මම පෞද්ගලිකව සුබ පතනවා අනිවාර්යෙන් වීසා එක ග්‍රාන්ට් වෙන්න වීසා එක ලබා ගන්න හැකියාව ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා. මේ රුමේනියාව කියන්නේ ලස්සන රටක් හොඳ රටක් දෙයක් කරගන්න පුළුවන් රටක් කියලා මම විශ්වාස කරනවා. මම ඇහිලා පොඩි කාලයක් වුණා අපේ මිනිස්සු ගොඩක් කට්ටිය ඉන්නවා මෙහෙ ඇහිලා
හොඳට තමන්ගේ රැකියාව කරගෙන ඉපයීම් අතින් සාමාන්‍යයෙන් සැලකිය යුතු මුදලක් උපය ගන්න පුළුවන් රැකියාවල් වල නිරත වෙලා තමන්ගේ පාඩුව දුක් කරගෙන මේසි. ඒක නිසා ඔයගොල්ලෝ try කරන්න හරි විදිහට එම්බසි එකේ එක්සෑම් එකට ෆේස් කරන්න. රුමේනියා සිහිනය ජය ගන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. අපි එහෙනම් තවත් විශේෂ මාතෘකා කිහිපයක් ගැන කතා කරන්න සහ විශේෂයෙන්ම මේ රුමේනියන් එම්බසි එකේ අප්ඩේට් ගැන කතා කරන්න තව වීඩියෝ එකකින් හම්බ වෙනවා. තවන සතියේ